Hello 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 guys, මොකෝ වෙන්නේ ඉතින්? ඔන්න අදත් ඔයාලට අරන් ආව සුපිරිම සුපිරි වීඩියෝ එකක්. අද මං ඔයාලට අරන් ආවේ සෝලාරා මැප් එකේ තියෙන හිඩන් ප්ලේස් එකක්. අද අපි මං හිඩන් ප්ලේස් දෙක තුනම දන්නවා. අද එකයි අරන් එන්නේ. නැත්තම් වීඩියෝ එක දික් වෙනවනේ. අපි යන් ඉතින් දැන් මැච් එකට ස්ටාර්ට් නම් දැම්මා. තාම නෑ. මොකක්වත් ඉද දන්නේ නෑ කියලා. මේ එකෙත් බඩු බං. දන්නවනේ ඉතින් අපි ගැන. හැමෝම ගිෆ්ට් කරනවා. හරි අපි මැච් එකට ගියා. බර්මුඩා බං මැච් එක. අයින් වෙයන් අයින් වෙයන්. කුල බර්මුඩා මැප් එකක් ඇවිල්ලා මොනවා කන්නද අපිට අපිට ඕනේ සෝලාර් මැප් එකනේ. නැද්ද බං? අයියෝ බං මේ කනෙක්ෂන් අවුලක් නිසා එන අවුල් බං මේ පින් එක යනවා මේ පැත්තට අපේ පැත්තට. අර බලන් ඉතින් ඉක්මනට එන්නේ නෑනේ. මොකද බං ඒ වුනේ? ඔන්න හරියා. හරි ආයෙත් ස්ටාර්ට් කරලා බලමු. ආයෙ මොකේට යයිද කියලා. ඉක්මනට වරෙන්කෝ බං. ඔච්චර වෙලා බෑ බං කාලේ කන්න. වීඩියෝ කොච්චර දික් කරන්න බෑනේ. ආ ඒක නෙමෙයි ඔයගොල්ලෝ මේ ඉමෝට් එක ගත්තද? නම් ගත්තා ඔන්න ඉතින්. නිකන් බං දෙන්නේ. නිකන් දෙන්නේ ඒවා අහක දාන්න හොඳ නෑනේ බං. ආයෙත් ගියා. ඒ පාර බර්මුඩා බං. අනේ මන් දෝ ඒ පාර බර්මුඩා. ආ නෑ බං මම පොඩ්ඩක් මචං මේ කට් එකක් දාලා දැම්මේ. නැත්තම් වීඩියෝ එක දික් වෙන නිසා දැන් ආවා සෝලාර් එක මැප් එක. දැන් ඉතින් ඔයාලට පෙන්වන්න පුළුවන්. බලහන් කනෙක්ෂන් අවුල් බං. ඒ පාර පින් එකත් යන්න එනවා. අන්න හරි ගියා ටිකක්. ඒත් අවුල් බං අර ආ ගියා. කනෙක්ෂන් නම් අවුල් බං. Wi-Fi එකට ගහලා එන්න ඕනේ ගිහිල්ලා. මගුල. එඩ වරෙන් යකෝ පයින් ගහගන්න. එඩ වරෙන් යකෝ. ඔන්න මචං මැප් එකට ගියා. අපි මචං දැන් බහින්න ඕනේ මචං. ඔයගොල්ලෝ කවුරුත් දන්න අර ශ්‍රී ලංකාව වගේ තියෙන තැන. අන්න එතනට මචං හොඳේ. එතනට ඉක්මනටම අපි බැහැගමු. මුටා බං කෝ බං සර්ෆ් එකේ ස්කින් එක ඩවුන්ලෝඩ් කරන්න වෙයි බං ආයේ. හරි ඒක අවුලක් නෑ. ඔතනට බැහැලා මචං මොනම ගන් එකක් ගන්න ඕනේ. අතින් ගහලා දැන් අර කඩන්න බෑ කියහන්කෝ. ගන් එකක් ඕනේ බං. ආයි කොහොමද ඈ කොල්ලා? හෙරෙක් ගහලා ඉන්නේ හතර පාරක් ඈ. ලොක්කවට කියනව නෙමෙයි බං. ආසයි බං එහෙම. ඔන්න ඉතින් දැන් අපි දුවලා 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 ගන් ගත්තා. ගන් එකක් හම්බුණා. යන් බං. දුවනවා දුවනවා. ඉක්මනට තව ගන් එකක් වරෙන්. හරි හම්බුණා ගන් එක ගන්න. දැන් ඉතින් යන්නේ එහෙම තමයි. ඉක්මනට වීඩියෝ එක ක්ලෝස් කරන්නත් බෑ. වැඩි වෙලා ගන්නත් බෑ නේද? මචං මෙන්න මේ ටික තමයි පොට් එක. ඔය තියෙන්නේ. මෙන්න මේක තමයි මචං පොට් එක. මේක නිකන් බංකරයක් බං, හැංගිච්ච බංකරයක්. උඹට තියෙන්නේ ඔහොම ළඟට ගිහිල්ලා ඔහොම දුවන්න. එතකොට උඹ යනවා මෙතනින් ඇතුළට. ඊට පස්සේ වෙඩි තියලා මේක කඩලා ඇතුළට යන්න තියෙන්නේ. බලහන්කො දිග බං. හොරු මාමත් ඉන්නවද දන්නේ නැ ඇතුලේ. බංකරේ. මුක්කු ඉන්නවද දන්නේ නෑ බං. ඔන්න මචං අපි ආවා ප්ලේස් එකට. මෙතනින් අපිට ගන්න පුළුවන් ග්‍රැනේඩ්. මෙතනින් අපිට AWM එකකුත් දෙනවා. ආයේ ගන්ස් ඔක්කොම ගන්න පුළුවන්. මෙතනින් මොකද්ද බං දෙන්නේ? දහම් බලන්න. ආයේ එතනින් දුන්නේ මචං ආ හරි. අර මෙඩි එන ගන් එකයි මෙඩ් කිට් එකයි. එතනින් මොකද බං ආවේ අර තරුක්කේ? අම්මට සිරි ස්කිල් එක බං, ඇක්ටිව් ස්කිල් එක. ඔන්න ඔතෙන් මේවයි බං එක පැත්තකින් විතරයි මචං ගන්න පුළුවන්. අන්න ඒකෙන් චිප් එකක් ආවා. මෙතන උඹට ඕන නම් පොට එකකුත් ගන්න පුළුවන්. මං උඩ යන්නේ නෑ යකෝ. ආ හුටා අතන කඩන්නත් ඕනේ බං. හරි එහෙනම් ඔන්න අපි කැඩුවා. දැන් යන්න තියෙන්නේ අපිට උඩට. හරි එහෙනම් මචං ඔන්න ඔහොම තමයි ඒ හිඩන් ප්ලේස් එක තියෙන්නේ. බංකරය ඇතුළට යන්න. දැන් තියෙන්නේ උඹට ආතල් එකේ මැච් එක ප්ලේ කරන්න තමයි. දැන් උඹට ගනුත් ලැබුණානේ. එහෙනම් මෙතනින් මම මැච් එක ක්ලෝස් කරනවා. අයියෝ මට බැනින් දැන් බං. අන්න පුළුවන්. එහෙනම් මචං මෙතනින් වීඩියෝ එක ක්ලෝස් කරනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න හොඳේ ඈ. බයි..